ප්‍රජාතන්ත්‍රවාදී රාමෝක ජනාධිපතිතුමා ඉන්න පුළුවන් එක පක්ෂයකින් ආණ්ඩුවක් පිහිටින්න පුළුවන් තව පක්ෂයකින් මේක ලෝකේ අනිත් රටවල් වල වෙලා තියෙනවා දිගින් දිගටම වෙලා තියෙනවා ජනාධිපතිතුමා ප්‍රකාශ කළා හොඳ අදහස් ප්‍රකාශ කරලා තියෙනවා හොරු අල්ලනවා කිව්වා විවස්ථාව සංශෝධනය කරනවා කිව්වා නීතිය ක්‍රියාත්මක කරනවා කිව්වා අපි ආණ්ඩුව පිහිටුවාම අපි ඒවට සහයෝගය දෙනවා මේ සජිත් ප්‍රේමදාස මහත්මයා ආණ්ඩුව ඉල්ලනවා මේ තුමගේ නායකත්වය පිළිබඳව ජනතාවනේ තීන්දුව කරන්න ඕන ඉතින් ජනතාව හොඳ පණිවිඩයක් තියෙනවා හොරකම දූෂණය මහජන මුදල් වලින් අයතා සැපවිඳීම මේක නවත්තන්න කියලා හැබැයි එහෙම වැඩපිළිවෙලක් දැන් පේන්නේ නැහැ හැබැයි වැඩි හරියක් දුන්නේ හිටපු ආණ්ඩුවට පවතිච්ච ක්‍රමය තොපි කරන ක්‍රමය වැරදි ඒකින්ද මේක ගෙදර යවන්න කියලා තමයි අනුර කුමාර් දිසානායක මහත්තයාට ඡන්දෙ දුන්නේ අනිත් පැත්තෙන් අපි පැහැදිලිව අපි කියනවා අපි අවුරුදු 5ක ප්‍රතිපත්ති සති 5න් 6න් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ කරන්න බෑ අපි දන්නවා ඒ සලස්ව මොකද්ද කියන එක පිළිබඳව අපි බලන් ඉන්නවා අද අපෙන් ඈත් වෙච්ච බොහෝ පිරිස් අපි දෙක ලං වෙනවා අපි ඒකතු කරගන්න ඕනේ ප්‍රධාන විපක්ෂයේ වර්තමානයේ පාලන යන්ත්‍රයට ඇතුල් වෙලා තිබෙනවා එනං රනිල් වික්‍රමසිංහ මැතිතුමා ප්‍රධාන තිබෙන දේශපාලන කණ්ඩායම් සියල්ලම විරුද්ධ පක්ෂයේ හැටියට පරිවර්තනය වීමට සහ ක්‍රියා කළ යුතු තිබෙනවා අසුමාන සිංහ ජනාධිපති උපදේශක වුණා රෝසි සේනානායක ජනාධිපති උපදේශක වුණා සමන් රත්නප්‍රිය ජනාධිපති උපදේශක වුණා මනෝජ නානායකර ජනාධිපති උපදේශක වුණා ඔයි වගේ තියෙනවා නම් 95 ඔයාලා ලංකාවේ ආණ්ඩු හදුවේ නැහැ මෙන්න පළවෙනි වතාවට ආණ්ඩුවක් හදනවා ජනතාවාදී ආණ්ඩුවක් පවුලක් නැති හවුලක් නැති සුදුස්සංගෙන් ආණ්ඩුවක් හදන පළවෙනි ආණ්ඩුව තමයි ඔයාලා මේ හදන්න බය වෙන්න එපා